හෙලෝ කොහොමද ඔයාලට? ඉතින් අද ඔයාලට කියා දෙන්න යන්නේ ලේන් බබාලට කිරි බොවන්න ගන්න සිලින්ජරයට සූප්පු හදාගන්න විදිය. ඔයාලා ගන්න ඕනේ 10 units තියෙන සිලින්ජර් එකක්. ඒක ඕනම ෆාමසි එකක තියෙනවා. ඒක රුපියල් 25ක් වගේ වෙන්නේ. එතකොට ඔයාලා ඒක අරගෙන ඒකේ තියෙන මෙන්න මේ කට්ට අඬුවකින් හොඳට ගලවන්න ඕනේ තද කරලා. මේ වගේ සම්පූර්ණයෙන්ම ගැලවිලා එන්න. ඊට පස්සේ සූප්පුව හදාගන්න ඕනේ මෙන්න මේ බටර්ෆ්ලයි ග්‍රැනියුල එකෙන්. හරියටම බටේ ලයින් එක යන තැනින් පොඩ්ඩක් ඉඩ තියලා එතනිනුත් කපා ගන්න. ඊට පස්සේ මේ ටොප් එක වහන තැනිනුත් කපා ගන්න. ඒක ඔයාලට සූප්පුවක් විදිහට ගන්න පුළුවන් ලේන් පැටියට බොවන්න. මොකද ඒක හරිම ලේසි. මේ කැනූලා එක හරහා ඔයාලට ලේන් පැටියට ලේසියෙන්ම කිරි පොවා ගන්න පුළුවන්. ගොඩක්ම ඉපදිච්ච ගමන් වගේ ඉන්න සතියක වගේ පැටියෙක්ටත් මේක යූස් කරන්න පුළුවන්. මොකද එයාලා කට හරිම චූටිනේ. එහෙනම් මං හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා ඔයාලට..